සුබ දවසක් සියලු දෙනාටම. මම අදත් ඉතාමත්ම වටිනා ඉංග්‍රීසි පාඩමක් අරගෙනයි ආවේ. අපි එදිනදා ඉංග්‍රීසි කතා කරනකොට අපිට නිතරම භාවිතා වෙන වචන දෙකේ කෙටි වාක්‍ය 25ක් මම අරගෙන ආවා. මෙම් පාඩම් මාලාවේ තියෙන අනිකුත් වීඩියෝසුත් ඔයගොල්ලෝ නිතරම බලන්න. එතකොට ඔයාගේ ඉංග්‍රීසි දැනුම දවසින් දවස වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක අවසානයේ වනතෙක් ස්කිප් නොකර බලන්න. අපි බලමු පළවෙනි එක මොකද්ද තියෙන්නේ කියලා. අවදි වන්න කොහොමද කියන්නේ? wake up දුෂ්කර තත්වයක් difficult situation හරි ඉරිසියයි very jealous අවට බලන්න look around පරිස්සම් වෙන්න be careful හෙලවෙන්න එපා don't move අඩුම ගානේ at least අඩුම ගානේ වෙන කවුද who else මට උදව් කරන්න help me කියන්න බෑ can't say හොඳ වැඩක් great job මට සමා වෙන්න forgive me අවංක පුද්ගලයෙක් honest person මෙතන HONEST කියලා තිබ්බට මේ H අකුර silent H අකුර ශබ්ද වෙන්නේ නැහැ. ඒ නිසා අපි honest කියන්නේ නැහැ. අපි කියන්නේ honest කියලා. O අකුරෙන් පටන් ගන්න. honest person. අවංක පුද්ගලයෙක්. ඊ타මත්ම පහසුයි. very easy. එතකොට අපිට මේ වචන දාලා දැන් ඊ타මත්ම පහසුයි very easy. ඊළඟට අපිට ඕනනම් ඊ타මත්ම නරකයි very bad. ඊ타මත්ම අමාරුයි very difficult. ඔය වගේ වචනත් අපිට දාන්න පුළුවන්. very කියලා වචනේ ඉස්සරහට අපි දාගත්තාම ඊළඟට මාව අල්ලගන්න hold me හරි මහන්සි very tired එකඟ වෙන්න එපා don't agree නාස්ති කරන්න එපා don't waste ඉතා ഘോഷාකාරී ඒ කියන්නේ හරියටම ශබ්ද තියෙනවා ഘോഷාව තියෙනවා. එතකොට කියන්නේ මොකද්ද? very noisy හොඳට කන්න eat well මට බඩගිනි I am hungry ඒ වගේම ඔයගලන්ට දාන්න පුළුවන් මට තිබහයි I am thirsty මම මේ වචන දෙකක් මෙතන ස්පෙලිං විදිහට දාන්නම්. ඔයගලන්ට ඒක ස්පෙලිංස් බලා ගන්න පුළුවන්. hungry thirsty කියන එකේ. ඊළඟට අහකට යන්න go away ඇඳ ගන්න. එහෙම නැත්නම් ලෑස්ති වෙන්න කියන්නේ අපි. ඇඳ ගන්න get dressed හැංගෙන්න එපා don't hide ඉතින් මේ වචන ටික තමයි අද මම ඔයගලන්ට අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම්
වීඩියෝ එකට කැමති නම් subscribe කරලා like එකක් දාන්න. මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්. Thank you.